කෝමාරිකා කියන්නේ ලංකාවේ ගොඩක්ම භාවිතයට ගන්නා ඖෂධීය ශාකයක් කිව්වොත් මම හරි. කෝමාරිකා වගාව පහසුවෙන්ම වගා කරලා අමතර ආදායමක් උපයා ගන්න පුළුවන් කියලා ඔයාලා දැනන් හිටියාද? අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කෝමාරිකා වගාව ගැන. අපේ channel එක subscribe කරලා එකතු වෙන්න අපිත් එක්ක. කෝමාරිකා වගාව කරන්න කලින් අපිට මුලින්ම කෝමාරිකා පැල ලබා ගන්න වෙනවා. ඒකට මේ වගේ හොඳින් වැඩුණු කෝමාරිකා ශාකයක් තෝරාගෙන මේ විදිහට කුඩා පැල ලබා ගැනීම කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කෝමාරිකා පැල මිලදී ගැනීමට සිද්ධ වෙනවා. කෝමාරිකා පැල වෙළඳසැලෙන් රුපියල් 35ක් 40ක් මිලකට ලබා ගන්න පුළුවන්. කෝමාරිකා වගාවට අවශ්‍ය වෙන පස් මාධ්‍යයන් වෙන්නේ වැලි, කොම්පෝස්ට් හා මතුපිට පස්. නමුත් කෝමාරිකා වගාව බඳුනක වගා කරනවා නම් වැඩිපුරම දාන්න ඕනේ වැලි. ඊට පස්සේ මේ වගේ පතුල හිල් කරගත් භාජනයක් තෝරාගෙන වැලි, පස්, කොම්පෝස්ට් ටික භාජනයට දාගන්න ඕනේ. කෝමාරිකා කියන්නේ ජලයේ ඉතාම සීමිත ප්‍රමාණයක් අවශ්‍ය වෙන ශාකයක්. ඒ නිසා ජලය අඩුවෙන්ම රඳවා ගන්න තමයි වැලි වැඩිපුර දාන්න සිද්ධ වෙන්නේ. කෝමාරිකා ශාකයේ සිටුවා දිනකට පසු ජලය එක් කිරීම සුදුසු වෙනවා. ඒත් එක්කම මුල් කාලයේදී දින 3කට වරක් ජලය යෙදීම ප්‍රමාණවත් වෙනවා. කෝමාරිකා ශාකය වර්ධනය වෙන්න නම් හොඳින් හිරුවෙලේ වැටෙන්න ඕනේ. ඒ නිසා කෝමාරිකා සිටුවීමෙන් පසුව හොඳින් හිරුවෙලේ වැටෙන ස්ථානයක තියන්න වෙනවා. කෝමාරිකා වගාව අමතර ආදායමක් උපයා ගන්න කරනවා නම් මේ වගේ ඉඩමක් තෝරාගෙන කරන්න සිද්ධ වෙනවා. කෝමාරිකා වගාව අනිත් වගාවලට වගේ පාත්‍ය මට්ටම් කිරීමක් කරන්නේ නැහැ. මොකද වතුර වැඩිපුර රඳවන තින් අපිට වගාව සාර්ථකව කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා මේ විදිහට පාත්‍ය ගොඩ වෙන්න තමයි සකස් කරගන්න ඕනි. කෝමාරිකා ශාකයේ පඳුරු වශයෙන් වර්ධනය වෙන නිසා ඒකට ඉඩ තියලා තමයි වලවල් කපන්න ඕනි. ඊට පස්සේ කලින් වගේම කොම්පෝස්ට් වැලි වලවල් වලට දාගන්න අවශ්‍ය වෙනවා. පැල හදනකොට වලවල් අතින් කවලම් කරලා කෝමාරිකා පැලේ මුල් කොටස විතරක් පස ඇතුළට දාලා පැලේ ඉඳන්න පුළුවනි. මුල් කාලයේදී දින 3කට වරක් ජලය යෙදීම ප්‍රමාණවත් වෙනවා. කෝමාරිකා ශාකයේ වර්ධනය වෙන්න අමතර කිසිම පොහොර වර්ගයක් අවශ්‍ය වෙන්නේ නැහැ. කෝමාරිකා වගාවට සාර්ථක වෙළඳපොළ ඉල්ලුමක් තියෙනවා. ඒ නිසා ඔයාලත් කෝමාරිකා වගාවක් කරලා අමතර ආදායමක් උපයා ගන්න අවස්ථාවක් තියෙනවා. මේ වගේ වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න අපිව subscribe කරලා එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින් හමුවෙමු.